මම අද තෝරගත්ත AliExpress එකෙන් අඩුවට ලංකාවට ගෙන්න ගන්න පුළුවන් ටැබ්ලට්ස් වගේ. මේ තියෙන පළවෙනි එක. ඒක තමයි අඩුම ගානට අපිට දැනට ගන්න පුළුවන්. හැබැයි මම මේ කියන විදිහට කරන්න. එතකොට ඕගලන්ට මේක ලංකාවට හිමි ගෙන්න ගන්න පුළුවන්. මේකේ ගාන වෙනවා 22197ක්. හරිද? මේකට ඩෙලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙනවා 944යි 783. මම හිතනවා ඒක ලොකු අවුලක් වෙන එකක් නැහැ 22000ක් වේදම් කරන නිසා. මේ මොඩල් එකේ තියෙනවා බේස් මොඩල් එක පටන් ගන්නේ 8GB RAM එකයි 128GB ස්ටෝරේජ් එකයි. ඒ වගේම ඕගලන්ට බලා ගන්න පුළුවන් එක එක කලර්ස් වලින් තියෙනවා සහ ඕගලන්ගේ RAM එකේ සහ ස්ටෝරේජ් එකේ කලර් එකට අනුව වෙනස් වෙනකොට ගාන චුට්ටක් එහෙට මෙහෙට වෙනවා. අපි බලමු වැඩි මේක කීයේ තියෙන 28යි 789කට යනවා. ඒකේ 16GB RAM 512GB ස්ටෝරේජ් එකත් එක්ක. මම මේ ටැබ්ලට්ස් වලින් මම කිහිපයක් තෝරගත්තා. 4ක් තෝරගත්තා අද ඔයගලන්ට අරන් එන්න. මේ ඇයි මම මේ ටික තෝරගත්තේ? මේ වල රේටින්ග්ස් හොඳයි. ඒ කියන්නේ කිසිම බෑඩ් රිවිව් එකක් නැහැ. හොඳ රිවිව්ස් තමයි තියෙන්නේ ගොඩක්ම. මේ මමත් එකක් ඕඩර් කරලා තියෙන්නේ. බලමු ඒක කොහොමද ආවට පස්සේ මම ෆුල් රිවිව් එකක් අරන් එන්නම් මේ ටැබ්ලට් එකේ. අපි බලමු මේකේ මොනවද ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන්නේ කියලා. මේ 22197ට තියෙන ටැබ්ලට් එකේ ඒකේ තියෙන ඕගලන්ට පේනවා ඇති මෙතන පට්ටම සීන් එක කියන්නේ 10.1ක ස්ක්‍රීන් එකක් තියෙනවා අපිට මේකේ ටැබ්ලට් එකේ. හොඳ රෙසලූෂන් එකකුත් එක්ක හොඳ ස්පීකර් එකක් තියෙනවා. ඒ වගේම RAM එක, ස්ටෝරේජ් එක සහ Android 12 තමයි මේ සිස්ටම් එකේ රන් වෙන්නේ. බැටරි එකක් තියෙනවා ඕගලන්ට 8800ක් mAh. ඒ කියන්නේ පැය 7-8ක් 9ක් විතර ඕගලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා මම හිතනවා. අපි බලමු මේ මොනවාද මේ ටැබ්ලට් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ කියලා. මේක ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා charge එකක් තියෙනවා, user manual, protection film, USB cable, earphones, table protective film, clip, stylish. තව මේකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ මොඩල් නම්බර් එක Pro 14 කියලා තියෙන්නේ. අපි බලමු වැදගත්ම දේ අපිට අපි මොකක් හරි භාණ්ඩයක් ගන්නකොට අපි බලන්නේ මුලින්ම රිවිව්ස් නේ. අපි බලමු මේ රිවිව්ස්. මමත් මේක රිවිව්ස් බලලා තමයි මම මේ මොඩල් එකම තමයි ඕඩර් කරේ. මේක ඕඩර් කරනකොට පොඩි වැඩක් තියෙනවා කරන්න. ඒක ඒ විදිහට දාන්න. එතකොට ඔයගලන්ට කාර්දරයක් නැතුව මේක ගෙදරට ඩිලිවර් වෙනවා. මේ අපි බලමු මේ තියෙන රියල් පික්චර්ස් මේ ඩිලිවර් වෙච්ච. බලමු මේක නිකන් ෆොටෝ එකේ තියෙන විදිය. ඔව් මෙතන පොඩි රවුමක් තියෙනවා. ඒ විදිහටම තියෙනවා ඒකේ. බලමු තව බලමු ගිහිල්ලා මේගොල්ලෝ දාලා තියෙන පැකේජ් එකකටවත් කිසිම හානියක් වෙලා තිබිලා නැහැ. ෆොටෝස් එම ක්ලියර් මේ හොඳට පාවිච්චි කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. බලමු මේක පොඩ්ඩක් ඕපන් කරලා අපි. මේකේ මේ මොඩල් එකේ අර අලුත් මොඩල් වල වගේ මේ ස්ක්‍රීන් එක මේ ෆ්‍රේම් එකේ එජ් එකටම ඇවිල්ලා නැහැ. ඒ වුණාට ඉතින් මේ අපි ගෙවන ගානට අපිට මේවා එකක් තමයි ඉතින් ගන්න පුළුවන්. තව බලමු මොනවද රිවිව්ස් තියෙන්නේ කියලා. ගොඩක් රිවිව්ස් තියෙනවා ඔක්කොම මේ cheap, high quality and very beautiful tablet computer with clear and smooth screen. right? මම මෙන්න මේ වගේ ඒවා බලලා තමයි ගොඩක්ම ඩිසයිඩ් කරේ මේක ඕඩර් කරන්න. අපි වීඩියෝ එක තවත් ගොඩක් දික් වෙන්න නැති වෙන්න මේ අපි යන් ඊළඟ එක බලන්න. මම මේ හැම ප්‍රොඩක්ට් එකේම මම මේ අපි සිලෙක්ට් කරගත්ත මේ ප්‍රොඩක්ට් එකේම ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඕගොල්ලන්ට පුළුවන් ඕනනම් ඒ ලින්ක් එකෙන්ම ගිහිල්ලා ඕඩර් කරන්න. නැත්නම් වෙන එකක් ඕගලන්ට කැමති එකක් තියෙනවා නම් මේ බලලා ඕඩර් කරගන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. පුළුවන් නම් මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ඒක ඕඩර් කරගන්න. මොකද අපි දැන් බලලා තියෙන එකනේ මේ ලේසි. එතකොට ඔයාට වයි හොයන්න දෙයක්වත් නැහැ. තව තියෙනවා මම බලුවා Lenovo එකක් තියෙනවා. ඒක ටිකක් පොඩ්ඩක් ගණන් අරකට වැඩිය 35823ක් වෙනවා. ඒක choice delivery එකෙන් එන්නේ. choice ලගේ ඔයගොල්ලෝ දැනුරත් දන්නවා ඇති මං හිතන්නේ. choice delivery එකේ delivery මාර ඉක්මන්. ඒ වගේම මාර පොය කෙනෙක්. ඒක කියන්න තේරෙන්නේ නැහැ. සමහරකට අද මේ නොවැම්බර් 20 කියලා තිබ්බට මේක නොවැම්බර් 20ට කලින් එන්නත් පුළුවන්. මොකද මම ඕඩර් කර choice එකෙන් දාපු හැම එකම වගේ මාර ඉක්මනට මේ ඩිලිවර් වුණා.
එහෙනම් මේක මම ගොඩක් රෙකමන්ඩ් කරනවා මේ ටැබ් එක. මේ ටැබ් එක මම ගොඩක් තෝරගත්තේ මේක 1000කට වැඩි විකිණලා තියෙනවා මේ ටැබ්ලට් එක. මේ Lenovo 2022 කියන ලැප් එක sorry 1000කට වැඩි විකිණලා තියෙනවා. මේකේ 4GB එක තියෙනවා 34000යි 128GB ස්ටෝරේජ් එක. මේ වගේ RAM එක වැඩි වෙනකොට ගාන චුට්ටක් එහෙට මෙහෙට වෙනවා. මම හිතන්නේ මේ ඔෆර් එකක් දාලා තියෙන දැන් මේ දවස්වල ඔයගොල්ලෝ බලන්න අතේ සල්ලි තියෙනවා නම් මේ දවස්වල හැමෝටම අමාරුයි. දැම්ම ඕඩර් කරන්න. කැමති නම් මම මේ කියන විදිහට ඕඩර් කරන්න. මම අන්තිමට කියන්නම් කොහොමද ඕඩර් කරනකොට මේ කමෙන්ට් කරන්න ඕනි කියලා. මේකේ රිවිව්ස් වලට ගිහිල්ලා බලන්න රිවිව්ස් 210ක් දාලා තිනවා. මේ තියන්නේ ඒකේ රියල් ඉමේජස් Lenovo logo එක එනවා ඕපන් වෙනකොට. මේ පිට රට කට්ටිය මේ ගොඩක් මේකේ දාලා තින්නේ ඒගොල්ලන්ට දවස් 12න් ඇවිල්ලා තියෙනවා. මම හිතනවා අපිටත් මේක ඉක්මනට ඕඩර් කරොත් ඉක්මනටම ලැබෙයි කියලා. මේ තින්නේ පැකේජ් එක. ගොඩක් කට්ටිය හොඳ කමෙන්ට්ස් දාලා තිනවා great machine I gave my iPad to my friend let him draw. nice comments තියෙනවා ගොඩක්. මේ තියෙන actual images මේකේ දැන් මෙහෙම ගොඩක් දෙනෙක් අරගෙන මේ charter එකක් යවන්නේ නැහැ. යනවනම් මෙහෙම එන්නේ නැහනේ. අනිවාර්යෙන් මේ තියෙන්නේ real product එකක්. ගොඩක් කට්ටිය හොඳ කියලා තියෙනවා මේකට. මේක වාට 36000 ගානට ගන්න පුළුවන්. අඩුම ඒ කියන්නේ බේස් ලෙවල් එක කිව්වේ 4GB RAM එක 34000 සමාන වෙන 34142කට ගන්න පුළුවන්. මේකෙත් බැටරි එකක් තියෙනවා හොඳ 7700ක්. පැය 7-8ක් 6ක් විතර වාටර් කන්සිස්ටන්ට් ගේම්ස් ප්ලේ කරලා එහෙම ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. 10.6 inch LCD එකක් තියෙනවා. අනික 2K ස්ක්‍රීන් එකක් තියෙනවා කියලා තියෙනවා මේකේ. මං හිතන්නේ මේකේ actual 2K තියෙනවා කියලා. but මේ ගෙවන ගානට අපිට ඊට සමාන වෙන්න එකක් දෙයි කියලා මං හිතනවා. ඊට පස්සේ බලමු මේ Xiaomi ලගේ එකට ගාපු එකක් තියෙනවා. iPad 6 Pro කියලා එකක් Android 11 කියලා. මේක 12 inch මේක අඟල් 12ක් size මේ ටැබ්ලට් එකේ ස්ක්‍රීන් එක. මේක වාට මේකත් free shipping හැබැයි මේක choice delivery නෙමෙයි normal delivery එකක්. ඒක දැන් හිතන්න අද 25 දැම්මොත් ඔයගලන්ට නොවැම්බර් 19 වෙද්දි වගේ ඒක ලැබෙනවා කියලා තියෙනවා. මම මේ delivery එක ගන්න මම දන්නේ නැහැ. මම දාලා නැහැ. බය වෙන්න දෙන්නේ නැහැ. අනිවාර්යෙන් deliver වෙනවා. ඔයා මං කියන විදිහට කරන්න. ඔයා මේකේ බලමු අපි ගිහිල්ලා customer reviews. මම නම් මුලින් බලන්නේ customer reviews ගිහිල්ලා. ඒකේ 22ක් review දාලා තියෙනවා. and මේ තියෙන actual images ඒක නම් මාර quality. මම මේක ගත්තේ නැහැ මොකද මට මේ සල්ලි තිබ්බේ නැහැ මේක ගන්න. මේක අර Xiaomi pad එකම තමයි. මේ අර Xiaomi ලගේ pad 6 එකේ මේකම තමයි තියෙන්නේත් ඒකේ. ගොඩක් කට්ටිය හොඳ දාලා තියෙනවා. බලමු කමෙන්ට්ස් නම් ගොඩක් තියෙනවා ඒකේ. මේ ගේම්ස් එහෙම ප්ලේ කරනවා මේකේ ගොඩක් කට්ටිය කියන්නේ. ඔයගලන්ට මේ ගානට ගෙවලා ටැබ්ලට් එක ගේම් එකක් ගහගන්න හම්බ වෙනවා කියන්නේ ඉතින් ලංකාවේ මේ ගානට එකක් ගන්න ගියොත් එහෙම රුපියල් 80000ක් 90000ක් විතර යනවා දැන් මේ තියෙන තත්ත්වෙත් අනුව. මේ වගේ ඔප්ෂන් එකක් try කරන එක මම නම් කියන්නේ හොඳයි කියලා මේ අපිට ගෙන්න ගන්න පුළුවන්. මම මේ හැම එකම link එක අනිවාර්යෙන් description එකේ දානවා. දැන් අපි select කරලා තියෙනවා. මට කැමති නම් ඒකෙන් ගිහලා order එකක් දාන්න. මේ order එක දාද්දි මතක තියාගන්න අනිවාර්යෙන් ඔයා order එක place කරලා ඉවරලා හරි order එක place කරන්න කලින් හරි ඔයා මම ඊළඟ එකත් පෙන්නලාමයි කියලා දෙන්න. මේ iPad මේ තියෙන Xiaomi Pro 6 එක. මේක පොඩ්ඩක් quality අනිත් ඒවාට වැඩිය.
මේක පොඩි මේකත් normal delivery එක normal මේ shipping method එකකට එන්නේ මේකත් size එක 10.6 inch screen එකක් තියෙන්නේ අපි බලමු මේකේ reviews බලමු ගිහිල්ලා reviews තමයි වැදගත් I think tablet receive good quality ultra thin feel good මේක පොඩ්ඩක් අර premium look එකක් තියෙනවා අනිත් ඒවාට සාපේක්ෂව අනිත් ඒවාට වැඩි පොඩ thin edge එකක් තියෙනවා ඔයගොල්ලන්ට මේ URLs වලට ගිහිල්ලා බලන්න පුළුවන් මම දාලා තිනවා වාට මේක ගාන වැඩි නම් සෙට් ආස නැත්තම් ගන්න ඔය තේරලා දාන්න කෙලින්ම මම සජෙස්ට් කරන්නේ මේ වගේ දෙයක් මීට අපිට ගෙන්න ගන්න පුළුවන් කියලා කියන්න. එයානේ මේ මාර ක්වලිටි එක. මේ ගේම්ස් එහෙම ප්ලේ කරනවා මම දැන් ලොකු ලෝඩ් එකක් දරා ගන්න බැරි වෙයි කියන හයි ක්වලිටි ගේම්ස් ඔයගලන්ට PUBG Call of Duty වගේ ලෝ මීඩියම් වගේ දාලා ඔය ප්ලේ කරන්න පුළුවන් ඒ මොකද මේ මම හිතන්නේ අර දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන මේ හොඳ පවර්ෆුල් ගේම්ස් නම් ප්ලේ කරන්න පුළුවන් ඒක කියලා. හැබැයි මේ 35000කට ඉතින් ඒ වගේ එකක් තමයි ඉතින් අපිට එක්ස්පීරියන්ස් කරන්න වෙන්නේ අනිවාර්යෙන්. ස්ක්‍රීන් ක්වලිටි එක නම් පේන විදිහට ඒක හොඳයි. ගැටලුවක් නැහැ. කමෙන්ට්ස් ඔක්කොම හොඳයි මේකේ. කවුරුත් කිසිම අවුලක් කියලා නැහැ. මේ හොඳ කමෙන්ට්ස් තමයි තියෙන්නේ. බය නැතුව ඔයගොල්ලෝ ඕඩර් කරලා බලන්න. අනිවාර්යෙන් දැන් ඔයගොල්ලෝ ඕඩර් කරද්දී මම ඒක කියන දැන් මේක කියන්න බෑ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම දැන් ඕඩර් එක දාන්න කලින් ඔයගොල්ලෝ මේකේ සෙලර් ඉන්නවනේ. ඒ සෙලර්ව කන්ටැක්ට් කරගන්න මේ ස්ටෝර් එකට ගිහිල්ලා හරි මෙතනින් මෙසේජ් කරන්න පුළුවන් කෙලින්ම මේ ස්ටෝර් එකේට තමයි මෙසේජ් කරන්න තියෙන්නේ. හරිද? ඔයගොල්ලෝ මේ ස්ටෝර් එකට ගිහිල්ලා හායි කියලා දාලා ඉන්න ඒගොල්ලෝ රෙස්පොන්ඩ් කරන ගා. විදිහට මෙන්න මේක මම මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේ විදිහට දාන්න කමෙන්ට් එක. මම ඕගලන්ගෙන් මේ ප්‍රොඩක්ට් එක බයි කරොත් එහෙම ඔයාලට ඩික්ලෙයාර් ගන්න පුළුවන් මේක $30 ප්‍රොඩක්ට් එකක් සහ ඉන්වොයිස් එකේ දාන්න එක අනිත් එක මේ පැකේජ් එක මල්ටිමීඩියා යුනිට් එකක් තමයි ඉන්ක්ලූඩ් වෙන්නේ. තව ඕනනම් ටොයි එකක් කියලා දාන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. අනිවාර්යෙන් මතක තියාගන්න මේගොල්ලෝ කන්ෆර්මේෂන් එක දුන්නාට පස්සේ පල්ලෙහා තියෙන ලින්ක් වලින් ගිහලා ඔයගොල්ලෝ ඒක ඕඩර් කරලා ඉවරලා ඕඩර් එක ප්ලේස් කරා කියන එකේ ස්ක්‍රීන්ෂොට් එකකුත් අනිවාර්යෙන් මෙතනට දාලා ආයි ඔය කමෙන්ට් එක ඒගොල්ලන්ට දාන්න. ඒක අමතක කරන්න එපා. මම දැන් ඉස්සරහට අපේ channel එකෙන් ගොඩක්ම කරන්න යන්නේ මේ විදිහට products හොඳ ඒ කියන්නේ අඩුවට තියෙන products වැදගත් වෙනවා කියලා හිතන products ටිකක් ගොඩක් ඒවා review කරලා ඔයගලන්ට අරන් එන එක ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝ කැමති නම් ඒ දේවල් වලට මම සජෙස්ට් කරන ඒවා ගන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට කැමති ඒට සමාන දේවල් ගන්නත් පුළුවන්. මම සියලුම ඩීටේල්ස් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ ඩිස්ක්‍රිප්ෂන් through ගිහිල්ලා ඒ තියෙන විස්තර සියලු දේ දැනගෙන මේ ඔයගලන්ට අවශ්‍ය දේවල් ටික AliExpress එකෙන් මිලදී ගන්න. මොකද AliExpress කියන්නේ අපිට ගොඩාක් අඩුවට බාණ්ඩ ගන්න පුළුවන් ඔන්ලයින් ස්ටෝර් එකක්. ඒක නිසා ඒකයි මම ඔයගලන්ට ඒක රෙකමන්ඩ් කරන්නේ. මොකද මමත් ගොඩාක් දේවල් AliExpress එකෙන් තමයි ගන්නෙ අදට. එහෙනම් මගේ ළඟ තවත් ගොඩක් ප්ලෑන්ස් තියෙනවා. ගොඩාක් ලිස්ට් එකක් තියෙනවා. ඔයගලන්ට අරගෙන එන්න. මාත් එක්ක රැඳිලා ඉන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. මේ වීඩියෝස් ලයික් කරොත් තමයි ඔය අනිත් කට්ටියටත් මේක දැනගන්න හම්බෙන්නේ. කැමති නම් ඔයගොල්ලෝ මේ දේ කරන්න. ලංකාවේ මේ ඉන්න කෙනෙක් හැටියට. එතකොට අනිත් කට්ටියටත් ඒව දැනගෙන මොකක් හරි අවස්ථාවක් තිබ්බොත් මේකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නිසා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.